लिंगिक अत्याने ओणम कने निधस्य विधीन कमति दया कथावट की अने लिंगिक अत्यन तोर जीवित अज्ञाकनी एहम की अने बहुम अतना लिंगिक अत्यनदे मत्यम हिन्नगी जीवित केलवर करगत कथांदर ओबट हिलती आहलती पत्र पिटवलिन हो ओब कियवाति मे कथावे पिरीमया अरुम पुदुमाइद गहनी अरुम पुदुमाइद किया केन तीरने नम ओब सतुई एतेत्तटम कथाव अहपु मट हितुने समहर मिनिस्सुंगे हेंगीम अरुम पुदुमाइ विस्मय जनकाय समहरक वेलावट नम पिलिकुल सहगतय केल कियन्नत पुलुवन मे ए गहनीय केन ए गहनीयकेम ए गहनीयटम आवेनिक उ अरुम पुदुम कथावक एतिन मे कथावे अवसानियते क्रेंदिस सिटिन मट शेरीन वहांबुने फेसबुक के लेडीज ग्रुप एककिन अपि मुलिन्म चैट कला पस्से तमय फिट्टुने शेरीन कियाने खन बोने चरितया ए कियाने हेंगे होराने हरिम ओपन एकाई ममे केनेट कैमति उनेम पस्से अपि ओपनली हेमदेम बेदागत्ता मगे बॉय केन एयागे हस्बंड केन ए हेमदेम टेकेन टेक मे बेदा हदा गनेम सीमाव एकमवा गया एत्तम केवत नम मेहमय उने एयो सीमाव पन्नेने बव अपिटम देनुने नै कियला केवत तमय हरि මොකද හැංගීම් එක කනුදෙනු කරද්දී ඒ වගේ සීමාව මනින්න හරි අමාරුයි. ඉතින් අපි දෙන්න තන්නේත් ඇතුම අපේ සීමාවල් පැනුණා. කොටින්ම අපේ පුරුදු දුක සැපහන චැට් එක සෙක්ස් චැට් එකක් බවට පත් වුණා. ඒ චැට් එක ගොඩක් වෙනස් වුණා. ඒ චැට් එක හරිම සුන්දර වුණා. අපේ පිරිමි එක්ක එහෙම වුණත් ගැහණු එක්ක එහෙම නැයිනේ. ඒ නිසා ඒක ටිකක් අමුතු හැඟීමක් වුණා අපි දෙන්නටම. මොකද ඒක වෙනස් අත්දැකීමක් මීට කලින් එහෙම අත්දැකීමක් අපි නොවින්ද නිසා ෂෙරීන් කිව්වා මායික ඉන්න අවශ්‍යයි කියලා මාව බලන්න ඕනි කියලා හැබැයි හැම දෙයකම මම උත්තර විදියට යවන්නේ හිනා වෙන ඉමෝජි එකක් විතරයි මටත් එයා ඕනි වෙලා තිබුණේ ඇත්තටම මොකද අපි චැට් කරාට මුලින් හායි කියලා පස්සේ අපි චැට් කරේ සෙක්ස් චැට් ඉතින් ඒක නිසා ඇත්තටම මගේ හිතෙත් එයව ඕනි වෙලා තිබුණේ ඉතින් ඒත් එක එකපාරම කියාගන්න බැරි වුණා. ඒත් අමුත්තක් වගේම බයක් තිබුණා. මොකද මට බොයි කෙනෙක් ඉන්නවනේ. ඌ දැනගත්තොත් මේකෙට ලොකු අමුලක් වෙනවමයි. මොකද ෂෙරින් කසාද බැඳලා ඉන්නේ. එයාට හස්බන්ඩ් ඉන්නවා. මම බොයිව කවදා හරි කසාද බඳින්නත් ඕන. ඒ දේවල් දැනගත්තොත් වෙන්නේ ලොකු ප්‍රශ්නයක් කියනක මම හොදාකාරවම දැනගෙන හිටියා. ඒත් මම ඉවසගෙන බලාගෙන හිටියා. ෂෙරින් කවදාවත් හම්බ වෙලා නැහැනේ. ඉතින් එයාව දකින්න හැබෙහින් දකින්න මගෙත් ලොකු ආසාවක් තිබුණා කොහොම හරි ඉතින් පෙරම් පුරල ඉති අන්තිමට ඒ දවස උදා වුණා ෂෙරීනුයි මයි හම්බ වුණා ඉතින් එදා පුදුම සතුටක් තිබුණේ ඒ සතුට වචන වලට පෙරලන්න හරි අමාරුයි අපි දෙන්න අතරේ හැමදේම වුණා හැමදේම කියන දේ අමුතුවෙන් කියන්න ඕනේ නෑනේ එයාගේ ගෙදරදී එදා එයාගේ හස්බන්ඩ් ගෙදර හිටියේ නෑ කොහේ හරි ට්‍රිප් එකක් ගිහිල්ලා एदा मुलुरेम अपी देन सेल्लम कला एंजोय कला हरी होंदट शेरुनोय माई हेलु एल्लेन करपो ए सेल्लम हुगक लोकु पिस्सुवक कुना अपी बिव्वा ब्रैंड देखकी मत तुना एती वेन्न शेरीन मा पिरिमेक वगे मट देनुनी एया पट्टम लस्सन ए लस्सनटे माव पिस्सुवटुना अपी देन्ना मारे विदियट मेचिंगुना पिस्सुवक एक ඇත්තටම මගේ බොයි එක සෙක්ස් කරද්දිවත් මට ඊතරම් සතුටක් ලැබිලනේ. ඒ වෙනස මාරයි, ඒ සතුටක් මාරයි කියලා මට හිතුණා. අපි ඔය විදියට අවස්ථා දෙකක සෙල්ලම යෙදුණා. හැබැයි ඊට පස්සේ උනේ හීනකින්වත් නොහිතපු දෙයක්. ෂෙරීන් අමුතු යෝජනාවක් ගෙනාවමට අපේ හස්බන්ඩ් මම කිව්ව ඔයාගෙන. දැන් හස්බන්ඩ් පිස්සුවෙන් වගේ අහනවා ඔයාගෙන මගෙන්. අපි දෙන්න අතර වෙච්ච හැමදේම මම හස්බන්ඩ්ට කිව්වා. ෂෙරීන් මෙහෙම කිව්වම मगे हमल रत्तुना देयने एतने इंगे हाट मुनवेद केलमाट हिता गन्न बेरूना हस्पन के नेक्टे वगे देया कियाने को हमद केलवात मट हिता गन्न बेरूना हैबे मम बला पुरुत्तुने हस्पन केन शरीन्ट होदटम बहनुंग हन्न वेन्न एती केला हैबे मट पुदुम हितुना पस्से शरीन के वो कतावेक पस्से शरीन के वो मेन्न मेहम कतावक हस्पन कैमते हुए आटे ए आटे ओनिलु ओया तेक इन्न ඔන්න මගේ නම් විරුද්ධත්වයක් නෑ බබී. හැබැයි එක කොන්දේසියක් මටත් එක බලන්න ඕනි ඔයාලා දෙන්න දෙහා. මට හිතා ගන්න බැරි වුණා. ඇත්තටම පුදුම හිතුණා. මොකද හස්බන්ඩ් කෙනෙක් ඒ වගේ දෙයකට කැමති උනායි කිව්වම අදා ගන්නවත් බැ.
मम एकटे कपाई हाकिव मटे हितागरुना मंकोहमदेकट हाकिवेकिदनम पिस्सुआ ब्लू फिल्म बरलती बुनटे हेबहिन्न वगे अतकेम विदिनकनास्ने एक वतावाक देखा पस्से पुलवान हेम विलावकम मम शरीर लगे किनवा एतटम किवत मम एकटे हेबहि विलावगे तिबुने इतिन मम नितरम शरीर होयागने गिया शरीन नेक वितरक सतटुनु मम पस्से शरीन शरीन के हस्बैंड मम अभी तुंदना एकम जीवित विदिन्न गत्ता हस्बैंड हमारे हैंडसम यागे अनिक मगे पोयटत वडा पिस्सुवक्या मम दंडव मेक वरदा वंचावक ए वंचाव मम कला शरीनु हस्बैंड रटे अन कोविड पलमुरेल्ल इवर वेनवा तेक्कम तमई एयाला रटिकी अमेरिकावट इस्तिर पदिंचेट අදට ෂෙරින් එක්ක චැට් නම් අඩුනේ අපි හැබෙහින් කරන්න බැරි දේවල් ඒ විදියට පිරිමහ ගන්නවා මොකද සමහර විට ආයිෂෙරින් කවදාවත් මට ඇස් දෙකෙන් දකින්න නොලැබෙන්නත් පුළුවන් මොකද ෂෙරින් හස්බන්ඩ් එක්ක ඉස්තර පදිංචියටමයි ඇමරිකාවට ගියේ ඉතින් ෂෙරින් වගේම එයාගේ හස්බන්ඩ් සමහර වෙලාවට කතා කරනවා ඉතින් අපි ඒ දේවල් ඒ විදියට දැන් පිරිමහ ගන්නවා පුදුමයි නේද ඒත් විශ්වාස කරන්න මේ එකම එක ඇත්ත කතාවක් විතරයි මේ වගේ සිදුවීම් දැන් සමාජේ නම් ඕන සමහර සිදුවීම් අපිට විශ්වාස කරන්න අපහසුයි සමහර සිදුවීම් ඇත්තටම පුදුමයි සමහර සිදුවීම් ඇත්තටම පිළිකුල් සහගතයි මේ වගේ සිදුවීම් අදවන විට සමාජයේ ඕනතරම් අසනට දකින්නට ලැබෙනවා ඒ නිසා තමන්ගේ පෙම්වතිය පෙම්වතාව රැක ගන්න ඕන වටපිටාවකුත් මේ සමාජය තුළ බිහි වෙලා තියෙනවා මොකද අදවන විට මිනිසුන්ගේ මනස ඊටමත් එක් මිනිට වෙනස් වෙනවා හැඟීම් එක්ක ගනුදෙනු කරද්දී යද්දී හරිම පරිස්සම් වෙන්න ඕන කියන්නේ මෙන්න මේ නිසා තමයි හැඟීම් එක්ක ගනුදෙනු කරන්න යද්දී තමන්ගේ සීමාව පනින්න යන්නේ ඊටමත් පුංචි වෙලාවක් විතරයි ඉතින් ඒ සීමාව පැනනට පස්සේ එන්න තියෙන දේවල් අපි අමුතුවෙන් කියන්න ඕනේ නැහැ අද වෙනුවට දෙමෝපියන්ට දරුවන් නොනත් ඇස් දෙක වගේ බලා ගන්න කියන්නේ ඒ නිසයි සමාජය වෙනස් වෙනවා මිනිස්සු වෙනස් වෙනවා අද වෙනුවට මෙවැනි සිදුවි අසන්නට දකින්න ලැබෙනවා ගැහැණු ළමයි දෙදෙනෙක් එකට ආශ්‍රය කරනවා නම් පිරිමි ළමයි දෙදෙනෙක් එකට ආශ්‍රය කරනවා නම් ඒ පිළිබඳව දැඩි අවධානයකින් සෑ බලන්න වෙනවා මොකද අද සමාජයේ අසන්නට දකින්නට ලැබෙන දේවල් නිසා මොකද නියපොත්තෙන් කඩන්න තියෙන දේ පොරවෙන් කපන්න තිබුණොත් සිත වෙන්නේ ලොකු විනාශයක් ඒ නිසා තමන්ගේ දරුවන් පිළිබඳවත් ඒතමත් සෝදසෙන් ඉන්න තමන්ගේ දරුවන් ආශ්‍රය කරන පුද්ගලයන් පිළිබඳව ඒතමත් හොඳ සෝදසෙන් ඉන්න මොකද දෙයක් සිදුවන්නට පෙර ඒ දේවල් වළක්වා ගැනීම තමයි සුදුසුම දේ වෙන්නේ ඉතින් මේ වීඩියෝවෙන් ඔබ යමක් දැනගත්ත නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා ඔයාලගේ වටිනා දහසක් පහතින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා දෙකටම රැඳී සිටින්න ලංකාවේ අපිත් සමගින්ම දිනපතා අලුත් පුවත් නරඹන්න පහත බටන් එක ක්ලික් කර අපව subscribe කරන්න. ඒ වගේම කුඩා සීනුව එපුවොත් අපි වීඩියෝවක් දාපු ගමන් ඔබට දැනගන්නත් පුළුවන්.